TJ Spoken English channel එකට අදත් ඔබව සාදරයෙන් පිළිගන්නවා. මම ගිහාන් ජයසුන්දර. මට කමෙන්ට් එකක් එවලා තිබුණා කිති කවනවට සර් මොකක්ද ඉංග්‍රීසි වලින් කියන්නේ කියලා. ඉතින් මම ඒකට රිප්ලයි එකක් දැම්මා tickle කියලා. ක්‍රියාපදයේ tickle කිති කවනවා. පස්සේ මම එයාට දැම්මා රිප්ලයි එකක් තව මම ඒ සම්බන්ධ වීඩියෝ එකකුත් කරන්නම් කියලා. හරි. අද මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ කිති කවනවා කියන එක කොහොමද ඉංග්‍රීසි වාක්‍යයන්හි නිවැරදිව භාවිතා කරන්න කියලා. tickle me මට කිති කවන්න. දැන් ඔය පොඩි ළමයි කියන්නේ අම්මේ මට කිති කවන්න. එහෙම කියන්නේ යාට hina වෙන්න පොඩ්ඩක්. සමහර දරුවෝ එහෙම කියනවා. ඉතින් මට කිති කවන්න tickle me. හරි. ඒ වගේම ඊළඟ උදාහරණෙකට පේනවා මට කිති කවන්න එපා. Oh don't tickle me. අනේ මට කිති කවන්න එපානේ. කිති කවන්න එපා කියනවා, කිචි කවන්න එපා කියනවා. කුච්චි කවන්න එපා කියලාත් ඉතින් සාමාන්‍ය කටවහරේ අපි කියනවානේ. ඔව් මට කිති කවන්න එපා. Don't tickle me. Okay? Why are you tickling me? Why are you tickling me? ඇයි ඔයා මට කිති කවන්නේ? ඒ කියන්නේ ඔබ දන්නවා ඉස්සෙම ing නේ භාවිතා වෙලා තියෙන්නේ. ඒ කියන්නේ මේ වෙලාවේ කිති කවනවටයි එහෙම කියන්නේ. ඇයි අනේ ඔයා මට කිති කවන්නේ? Why are you tickling me? Stop tickling me. මට කිති කවන එක නවත්තන්න. stop එක දෙවෙනි ක්‍රියාවට අපි ing දාලා කතා කරනවා. Stop tickling me. මට කිති කවන එක නවත්තන්න. I can't bear it up. Bear it up. ඒ කියන්නේ මට ඒක දරා ගන්න බැහැ කියලායි කියන්නේ. දැන් සමහරුන්ට ඉතින් කුච්චි කනවට දරා ගන්න අමාරු අය ඉන්නවනේ නේ. ඒක එයා කියන්නේ I can't bear it up. මට ඒක දරා ගන්න බෑ. Stop tickling me. මට කිති කවන එක නවත්තන්න. ඔව් ඒ වගේම ඔබට ව්‍යාකරණානුකූලව මෙසේ කතා කරන්නත් පුළුවන්. දැන් බලන්න ඇය නිතරම මට කිති කවනවා. She always tickles me. she එක වචනයි මේ කාලය සල වර්තමානයි. එහෙනම් ක්‍රියාවට શબ્දයක් අපි අනිවාර්යෙන් දාන්න ඕන ඔබ දන්නවා. She always tickles me. ඔව් සාමාන්‍ය වැකියක අපි always කතෘ ක්‍රියාව අතර පාවිච්චි කරනවා. එහෙනම් ඇය නිතර මට කිති කවනවා. She always tickles me. දෙවෙනි උදාහරණය බලන්න. ඔහු මට කිති කැව්වා. ඒ කියන්නේ අතීත අවස්ථාව. ඒතකොට tickle කියන එකේ අතීතය tickled වෙනවා. එතකොට ඔහු මට කිති කැව්වා. He tickled me. ඒගොල්ලෝ ඔයාට කිති කවයි. ඒගොල්ලෝ ඔයාට කුච්චි කවයි ඈ. එහෙම කියන්නේ සාමාන්‍ය කටවාරේ. ඒතකොට කවයි තම කැව්වේ නෑ අර්ථයෙන් අනාගතයි. They will tickle you. will එක ආරම්භක ක්‍රියා පාවිච්චි කරනවා. They will tickle you. ඒගොල්ලෝ ඔයාට කිති කවයි. දැන් බලන්න ඊට පස්සේ තියෙනවා don't tickle too much. ඕනෑවට වඩා කිති කවන්න එපා. හරි. ඕනෑවට වඩා කිති කවන්න එපා. Don't tickle too much. මට නිකන් කිචි වගේ. මට නිකන් කිචි කිචි වගේ. ඒ කියන්නේ මට නිකන් කිති වගේ කියලා අපි කියනවා. I just feel tickled. I just feel tickled. ඒ වගේ කිති කැවෙන අවස්ථාවකදී ඔබට කියන්න පුළුවන්. Why do you feel tickled? දැන් අපි why කඩලා ගන්නවා. ඇයි? ඔයාට කිති වගේ දැනෙනවද? ඇයි? ඔයාට කිචි වගේද? එතකොට අපි කියනවා No, I don't feel tickled. නෑ, මට කිති දැනෙන්නේ නෑ. No, I don't feel tickled. හරි. ඊළඟ උදාහරණ බලන්න. I'm going to tickle her. මං ඇයට කිති කවන්නයි හදන්නේ. ඉස්සෙල්ලා going to වාක්‍යයට ආව
යමක් කරන්නයි හදන්නේ. දැන් මම ආයෙත් කිති කවන්නයි හදන්නේ. I am going to tickle her. tickle කියන ක්‍රියාපදය නිවැරදිව ඉංග්‍රීසි වාක්‍යයන්හි භාවිතා කරලා මොන අදහස් ප්‍රකාශ කරන්නයි අද මම ඔබට ඉගැන්වුවේ. මොකද ඉංග්‍රීසි කතා කරන්න ගියාම ඔය ප්‍රශ්නේ එන්න පුළුවන් නේ. මොකද්ද ඔය කිති කවනවට කියන්නේ කියලා. ඉතින් මම හිතනවා අද ඒක ඔබ ඉගෙන ගන්න ඇති කියලා. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් නැවතත් මුණ ගැසෙමු. එතෙක් ඔබට සුබ දවසක්.